හරි. එතන මම අද ගන්නේ 2020 පේපර් එක, 2020 උසස් පෙළ MCQ පළවෙනි ප්‍රශ්නේ ඉඳන් ඉස්සරහට යමු අපි. හොඳට ප්‍රශ්න කියවන්න, උත්තර දෙන්න බලන්න. මේ මේකට ආශ්‍රිතව ඔයා ඉගෙන ගත යුතු දේවල් මම ඉස්සර කරගෙන යන්න. A computer processor will operate faster when the data that is what is in the සිංහල මීඩියම් පරිගණකයේ සකසනය වඩාත්ම වේගයෙන් මෙහෙවනු ලබන්නේ එයට අවශ්‍ය දත්ත පහත කවරක ඇති විටද? ඕක අද ඔපරේටිං සිස්ටම් මම රිවිෂන් එකත් ආපහු ගන්න වෙලාවේ මේක ආපු එක හොඳයි. මේ ප්‍රශ්නේ මන් ඩිස්කස් කරන්න මෙන්න මේ විදිහ බෝඩ් එකක් ගන්නවා මම. එතකොට ඔයාට මේක තව තවත් වැඩියෙන් තේරුම් කරනවා. එතකොට ඒක හොඳට බලා ගන්න. මේ දවස්වල මයින්ඩ් මැප් එකකුත් දීලා තියෙනවා මේ සම්බන්ධයෙන්. එතකොට හොඳට තේරුම් ගන්න මේ මේ ඩයග්‍රෑම් එක. එතකොට මේක ඔපරේටිං සිස්ටම් පාඩම කරනකොට මෙන්න මේක අපි හදනවා. මේ මොකද්ද? හාඩ් ඩිස්ක් එක. මේක හාඩ් ඩිස්ක් එක. ඔයාට මේක ඔයාගේ ඊළඟ පිටුවේ ඔයා ඔය පොත කරන කියන්නේ ප්‍රශ්න කරන පිටුවේ මේක ඇඳගන්න පුළුවන්. හාඩ් ඩිස්ක් එක. හාඩ් ඩිස්ක් එකෙන් පස්සේ කොහටද ඩේටා යන්නේ? මේ මොකද්ද මේ? මේ මොකද්ද? ඊට පස්සේ මම මෙතනට යනවා. මෙතන තියෙනවා. මම මෙන්න මේ ටික ඇඳගෙන යනවා. මේ කොටස් කියන්න මොකද්ද කියලා. දැන් මම මේ ඩේටා එක අරගෙන යන්න හදන්නේ මෙතන තියෙන ප්‍රෝග්‍රෑම් එකක් මම මෙතෙන්ට අරන් යන්න හදන්නේ. මෙතනට යනවා මුලින්ම. මෙතනින් මෙතනට, මෙතනින් මෙතන. හරි. දුව කියන්න බලන්න මේ මොකද්ද කියන්නේ? හාඩ් ඩිස්ක් එකේ ඩේටා මෙතන අරන් යන්නේ මොකටද මේ? කොහෙද මේ? මොකද්ද මේ? රෑන්ඩම් ඇක්සස් මෙමරි එක, රෑම් එක, ප්‍රධාන මතකය. එතකොට ඔයාගේ මේ තියෙන ප්‍රෝග්‍රෑම් එකක්. මම වර්ඩ් ඕපන් කරන්න හදන්නේ. දැන් වර්ඩ් ඕපන් කරනකොට මේකට කියනවා ප්‍රෝග්‍රෑම් එකක් කියලා. සිංහලෙන් වැඩසටහනක් කියන. වැඩසටහනක් කියන්නේ උපදෙස් ටිකක්. ඉන්ස්ට්‍රක්ෂන්ස්. හැබැයි ඒවා රන් වෙන්නේ නැහැ. හැබැයි රන් වෙනකොට මොකද වෙන්නේ? රන් වෙන අවස්ථාවේ මෙන්න මේක රන් කරනකොට මේ විදිහට අපි ඒකේ නම වෙනස් කරනවා. මොකද්ද මේකට කියන්නේ? මොකද්ද මේකට කියන්නේ? මොකද්ද මේකට කියන්නේ? This is a program. මේ මොකද්ද? මේකට මොකද කියන්නේ? හරි. මතකද? process කියලා කියන මොකද කියන්නේ? process කියලා කියන. process කියලා කියන්නේ මොකද්ද? ක්‍රියායනය. සිංහලෙන් ක්‍රියායනය. ක්‍රියායනය කියලා කියන්නේ running program, run කරන වැඩසටහන්. දැන් මේ මොකද්ද? random access memory. මේක current එක. දැන් එක හරියට ඔයාගේ ඔය බෑග් එක ඇතුලෙන් පොත් ටික අරගෙන ඔයා ඔය අතර arm chair එකෙන් තියාගත්තා වගේ. ඊට පස්සේ ඔයා දැන් කර අරගෙන යන්න මේ ලෑස්ති වෙලා ඉන්නේ central processing unit එකට. අපේ computer එකේ ඔක්කොම process කරන්නේ central processing කියන unit එකේ. මේක කෑලි තුනක් තියෙනවා. මොනවද ඒ කෑලි තුන? දෙකේ පාඩම, දෙවෙනි පාඩම. මොනවද කෑලි තුන? ALU කියන්නේ arithmetic logical unit. මේක තමයි ගණන් ටික හදන්නේ දේවල්. ඊට පස්සේ පාලනය කරන මොකෙන්ද? control unit, decode instruction. ඒ ටික ඔක්කොම දැනගන්න මෙයාගේ සම්පූර්ණ job role එක දැනගන්න ඕනේ. right. ඊට පස්සේ මේ කවුද? ගණන් හදන එක. හරි. මෙයා ගාවේ ඉන්නේ කවුද? register මතකය. register කියලා එකක් තියෙනවා. register එක. register මතක register. මේ register එක තියාගෙන තමයි එයා ටග් ගාලකට යවලා මොකද කරන්නේ? ඔක්කොම ගණන් ටික හදලා ගන්න. එතන මේක ඇතුලේ අන්තර්මද මතකයක් තියෙනවා. මොකද මේකේ නම? cache memory කියලා කියන තුසන එක මතකය. cache එක. හරි. cache එකේ කොටස් තුනක් තියෙනවා. මොනවද ඒ තුන? ඇතුලේ තියෙන කෙනා L1, L2, L3 කියලා තුනක් තියෙනවා. එතන ඒක පිරමීඩයට ගැහුවොත්, ඒක පිරමීඩයට ගැහුවොත් වගේ operating system පාඩමයි මේ යන්නේ. මේ තියෙන register එක. unit 2 එකේ කතා කරා. මේ තමයි ඔය කියන cache memory එක. ඒ cache එක තුනකට කඩනවා L1, L2, L3 කියලා. ඊට පස්සේ main memory එක. ඊට පස්සේ මෙතන තියෙනවා මොකද්ද? ඔයාට ගන්න පුළුවන් hard disk එක ගන්න පුළුවන්. මෙතන hard disk එක ඊළඟට ගන්න පුළුවන්. ඊළඟට හරිම slow කවුද? කවුද? tape ගන්න පුළුවන්. magnetic tape ගන්න පුළුවන්.
එතකොට මෙන්න මේ ක්‍රියාවලියේදී ඔයා දන්නවා උඩට යනකොට ළඟදී මයින් මැප් එකකුත් දැම්මම මේ කුඩාම මතකයේ තමයි මේ සයිස් එක අඩුයි, භූමියෙක් තරම් පොඩි, මේක අලියෙක් තරම් ලොකුයි කියලා අපි රූප සටහන් ඇඳලා පෙන්වුවා. ඒ වගේම වේගය ගත්තොත් උඩට යනකොට ඉතාම වේගවත් කියලා අපි ඉගෙනගෙන තියෙනවා. එහෙනම් වේගේ වැඩිම කවුද? ඊට පස්සේ කවුද? කෑෂ් වල L1, ඊට පස්සේ L2, ඊට පස්සේ L3, ඊට පස්සේ random access memory. කොහොම තමයි යන්නේ. දැන් ඔයාට මේ question එකේ answer එක දෙන්න පුළුවන්. පළවෙනි question එකේ answer එක දෙන්න පුළුවන්. මොකද answer එක? කෑෂ් memory කියන answer එක දෙන්න පුළුවන්. Processor will operate fast when the data is in cache memory. මොකද මෙතන register තිබුණේ නැහැ. register තිබුණා නම් එයා register නැති නිසා අපිට cache ට දෙන්න වෙනවා. උත්තරේ මෙන්න මෙහෙම ගන්න පුළුවන්. එක කියලා ගන්න පුළුවන්. දෙවෙනි එක අහනවා which of the following hardware component lose data when the power is switch off. ඔය කතාවට අර diagram එකටම යනවා. මම වෙලාව දෙනවා ඔයාට එකපාරක් ඇඳලා කමන්නේ, තව පාරක් මේ ඩයග්‍රෑම් එක ඇඳලා ඉවර කරගන්න. මොකද වාට මතක නැහැ කියලා කියන්නේ එකපාර උත්තර එන්නේ නැහැ කියන්නේ වාට මේක ඔයාගේ ඔළුවේ නැහැ කියන එක පැහැදිලි. ඉතින් මේ ඩයග්‍රෑම් එකත් එක්ක මේ පිරමීඩේ ඇඳ ගන්න ඕනේ වාට, පිරමීඩේ ඇඳ ගන්න ඕනේ. මේ පිරමීඩේ මම ලොකු පිරමීඩයක් දෙන්නම්. එතකොට ඒක ඊළඟ ඇඳගමු. මෙතන මේ ටික ලියා ගන්න වෙනවා ඔයාට. වාට මතක එක පාට මතකයට එන්නේ නැහැ කියන්නේ මේ ඩයග්‍රෑම් එක තව පාරක් අඳින්න ඕනේ කියන එකයි. මෙන්න මෙතනින් උඩ මේ ටික ඔක්කොම වොලටයිල් මෙමරි මේ. නැෂ්‍ය මතක නැත හොත් වොලටයිල් මෙමරි. එහෙනම් පවර් ඕෆ් වුණොත් ඩේටා ලොස් වෙන්නේ වොලටයිල් මෙමරි. නැෂ්‍ය කියලයි කියන්නේ. ඒ කියන්නේ අපිට කියන්න පුළුවන් when power off, data loss වෙනවා. මේක permanent memory එකක්. මෙතනින් පස්සේ මේ hard disk එක permanent memory එකක්. මේක non volatile. නියශ්‍ය නවනේ කියන්නේ permanently තියෙන මතකයක්. හරි, දැන් ඔයාට ඔතනම SRAM DRAM එකක් හරිනම් මතක තියාගන්න ඕනේ. මට මෙතන SRAM කවුද කියලා කියන්න. මේකේ SRAM කවුද? register SRAM ද? කවුද SRAM ද fast DRAM ද? දෙවෙනි පාඩමයි. operating system එකේදී ආයි කතා කරමු. කවුද fast? S ද D ද? SRAM fast. එහෙනම් SRAM කවුද? මේ දෙන්න SRAM. එහෙනම් SRAM තමයි මේ. මෙයා ඇවිල්ලා ඔය කියන DRAM. එහෙනම් fast මෙයා. මෙයා තමයි නිතර රිෆ්‍රෙෂ් කරන්න ඕනේ වෙන එකේනම්. මෙයා එහෙම නැහැ. මෙතනම ඔක්කොම දාගන්න හරි. එතකොට CPU එකත් මනින ඒකකේ මොකද්ද කියලා දාගන්න. මොකද්ද? gigahertz, megahertz. CPU එකේ word size එක කොහොමද ගන්නෙ? bit වලින්. bitwali mine මොකද්ද? word size ඔක්කොම දාගන්න වෙලා ගියාට කමන්නේ. ඔක්කොම ටික දාගන්න ඕනේ.
හොඳයි ඊළඟට right දැන් උත්තර දෙන්න which of the following hardware component will lose data මොකද උත්තරේ ඒ හරිද lose වෙනවද data ඒ වල data නැති වෙනවද current එක ගියාම නැති වෙනවද නැද්ද නැති වෙන මට හරියට කියන්නේ නැති වෙනවද නැහැ කියන්නේ නැති වෙන්නේ නැත්නම් තියෙනවා කියලා කියන්නේ මොකද්දවා කියන්නේ නැති වෙනවද නැති වෙන්නේ නැහැ නැති වෙනවා නැති වෙන්න ඕනේ මොකද ඒවා අපොම ටෙම්පරරි ඒවා කැෂර් නැති වෙනවද ඔව් නැති වෙන්න ඕනේ මේන් මෙමරි කියන්නේ RAM එක නැති වෙන්න ඕනේ ඒ තුනේම නැති වෙන්න ඕනේ නම් උත්තරේ A B C ඔක්කොගෙම නැති වෙන්න ඕනේ ඇයි මං ඇඳපු ඒරියා එක දැක්කනේ ඒ ඒරියා එකේ අනිවාර්යෙන් temporary එක තියෙන. ඊළඟට අහනවා. තුන හතර ප්‍රශ්න මේ වෙනකොට ඔබට කරගන්න පුළුවන් ප්‍රශ්න කරගන්න ඕනේ. හරි. right. අතීතයේ භාවිත වූ විශාල ප්‍රමාණයේ මේන් ෆ්‍රේම් පරිගණක වල සිට වර්තමානයේ වන ඉහළ පරිගණක හැකියාව ඇති ප්‍රමාණයෙන් කුඩා ඒ කියන්නේ ස්මාර්ට් උපක්‍රම දක්වා පරිගණක පරිණාම වෙලා තියෙනවා. As you know, evolution of computer, can you all remember starting with කොහමද? කොහමද පටන් ගන්නේ? අර වැක්‍යූම් ටියුබ් ඉඳන් ඇවිල්ලා නේද? ඇවිල්ලා එන්න එන්න ප්‍රමාණ අඩු වුණා. එතකොට පහත කුමන නිපයුමක් ඉන්වෙන්ෂන් එකක් පරිගණකවල භෞතික ප්‍රමාණය අඩු කරන්න ඒ හේතුව නිසා සයිස් එක අඩු වුණාද කියලා කියනවා. එතකොට අපි බලන්න දැන් ඔය රික්තක නල එහෙමනම් ගන්නම බෑ වට. මොකද රික්තක නල පොඩි වෙලා ගත්ත නෙමෙයි රික්තක නල ටෙක්නොලොජි එක කෙලින්ම අයින් වෙලා දෙවෙනිට ආව ට්‍රාන්සිස්ටර්. රයිට්? ඔය විදිහට ආව. දැන් බස් කියන්නේ මොකද්ද? බස් කියන්නේ ඩේටා ට්‍රාන්ස් දැන් ආ බස් තුනක් ගැන ඉගෙන ගන්න. මොනවාද බස් තුන? යුනිට් 2 එකේදී බස් 3ක් ඉගෙන ගන්න. මොනවාද ඒ බස් 3? අපි ඉක්මනින් කතා කරමු. මතක නැති වුණාට කලබල වෙන්න එපා. ඔයාට සමරයිස් ඩේටා බලන්න පුළුවන්. වන් නියුමන් ආකිටෙක්චර් එකේදී අපි කතා කරනවා බස් 3ක් ගැන. එකක් තමයි සෙන්ට්‍රල් ප්‍රොසෙසින් යුනිට් එක. අනෙක් එක තමයි මෙමරි එක. මේ මෙමරි එකයි CPU එකයි අතර බස් 3ක් ගැන කතා කරනවා. එකක් බයිවේ බස් එකක් ගැන කතා කරනවා. ඒක තමයි ඩේටා බස්. එහෙනම් ඩේටා කන්ට්‍රෝල් බස් address bus ඒවා data අරන් යන data bus තියෙනවා address අරන් යන address bus තියෙනවා control signal අරන් යන control bus තියෙනවා ඒව ලොකු ඒවයින් හැද ඒවයින් size එක තීරණය වෙන්නේ නැහැ මේ කියන්නේ computer has evolved from early main frame to the smart devices which of the following inventors contribute to reduce the physical size එක අඩු වෙන්නේ integrated circuits ඔයා දන්නවා IC වලින් පටන් ගත්තා IC ඊට පස්සේ large scale integrations මේ IC කියන්නේ integrated circuit. ඒක තුන්වෙනි පරම්පරාව වෙනකොට large scale integration circuit උනා. ඊළඟ පරම්පරාව වෙනකොට very large උනා. ඊට පස්සේ ultra large. ඔය විදිහට තමයි අන්තිම පස්සේ පරම්පරාවකට ultra large වෙනකම්ම ගියේ. එතකොට දැන් එහෙනම් පොඩි වෙන්න ඕනේ මේ integrated circuits වල විදිහට තමයි පොඩි වෙන්නේ. එහෙනම් answer for the third one is 2. නෝට මයින්ඩ් මැප් ඕන නම් ඒවා ඉල්ලන්න. මයින්ඩ් මැප් තියෙනවා මේවට. පොත බලලම හරියන්නේ නැහැ. පටපට ගලන මයින්ඩ් මැප් තියාගත්තේ නැහැ. යුනිට් 2 එක ගන්නකොට මයින්ඩ් මැප් ඕන. ඊළඟ ක්වෙස්චන් එක කෙලින්ම ඔපරේටින් සිස්ටම් සම්බන්ධ ප්‍රශ්නය. මේ ප්‍රශ්නේ කරන්න මම ඔයාට මගේ අර සුපුරුදු ඩයග්‍රෑම් එකට ආපහු යන්න වෙනවා. මම මේ මොකද්ද කිව්වේ? හાર્ඩ් ඩිස්ක් එක කිව්වා. හරි මේ මොකද්ද මේ random access memory මම කියන එකට main memory කිය මේක තමයි physical memory එක භෞතික මතකය කියලා කියනවා දැන් ඔයගාම වැඩසටහනක් තියෙනවා ඒක ඉතා විශාලයි මේකටත් වඩා විශාලයි දැන් මේක මෙතෙන්ට load කරන්න බැ ඔයා මොකද්ද මේකට කිව්වේ මේ ලෝඩ් කරාම මේවට මොකද්ද කිව්වේ නමක් කිව්වා මොකක්ද ප්‍රොසෙස් කිව්වා ප්‍රොසෙස් එකේ ඩෙෆිනිෂන් එක කියන්න බලන්න ප්‍රොසෙස් එකක් මම හඳුන්වන්නේ කොහොමද
රනින් ප්‍රෝග්‍රෑම් කාටුන් එකකුත් මේක මම පෙන්නුවා. මොකද ඒ කාටුන් එක මේක ක්ලික් කරනකොට මෙන්න මෙයා රන් වෙනවා කියන ෂෝට් සබත් උදාගෙන මිනිස්සෙක් දුවනවා කියලා මම පෙන්නුවා. රනින් ප්‍රෝග්‍රෑම් ඉස ප්‍රොසෙස්. එතකොට ඔයා ලියා ගන්න ඕනේ ප්‍රොසෙස් කියන්නේ රනින් ප්‍රෝග්‍රෑම්, මේ තියෙන ප්‍රෝග්‍රෑම් එක. ඒ කියන්නේ වැඩසටහන. මේක ක්‍රියාවලිය. දැන් මේ කියන වැඩසටහන රන් වෙනකොට මේකටම ගන්න බෑ. මොකද මේක පොඩි, මේක විශාල. එහෙනම් වැඩසටහන විශාලයි ඔය කියන මතකයට වඩා, මේන් මෙමරි එකට වඩා. දැන් මට අවශ්‍යතාවයක් වෙනවා හාඩ් ඩිස්ක් එකේ එක කොටසක් රඟපානවා. මේන් මෙමරි වගේ අපි ඒකට කියනවා අතත්‍ය මතකය, නැත්නම් වර්චුවල් මෙමරි කියලා කියනවා. එහෙනම් මම වර්චුවල් මෙමරි එක මෙතන, දැන් වර්චුවල් මෙමරි එක සමාන කොටස් කඩා ගන්නවා, ඒවට කියනවා පිටු කියලා, pages. මේකත් සමාන කොටස් වලට කඩා ගන්නවා, ඒවට කියනවා රාමු කියලා, ෆ්‍රේම්. ඔය ටික ඇඳ ගන්න ඇඳලා නැත්තම් virtual memory තියෙන question කරන කොලේකම ඇඳගත්තන හරි, question කරන තැනම ඇඳගත්තන හරි. දැන් මෙතන ලියා ගන්න තියෙන්නේ මොනවද? main memory divide into equal sizes, equal size frames, RAM බවට කැඩෙනවා. අතත්‍ය මතකය කැඩෙනවා පිටුවලට. දැන් අපි හැමතිස්සෙම අපේ ගෙදරට ලියුමක් ආවත් අපි ගන්න address එකක් තියෙන්න ඕනේ තැනක් හොයාගන්න. මේමයි ෆයිල්ස් වල තියෙන ඕනේ ඇඩ්‍රස් එක. සෝරි මේ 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 කොටස් වල. මේකේ මෙන්න මෙතන දාලා තියෙනවා. මේ ලිපිණයක් තියෙනවා. මෙතනත් ලිපිණයක් තියෙනවා. එතකොට ඒකත් එක්ක මේක මැප් කරගන්න ඕනේ. එහෙනම් මේකට තියෙනවා වෙනම virtual address. මේ පැත්තේ තියෙනවා මේක physical memory නම් භෞතික ලිපිණ ලිපිණයක් තියෙනවා. physical address එකක් තියෙනවා. ඒකත් දාගන්න. මේ පැත්තේ තියෙනවා virtual address එක, මේ පැත්තේ තියෙනවා physical address එක. වෙලාව ගතතර කමක් නැහැ, හොඳට ලියා ගන්න. මොකද මේ operating system වල revision එකක් යන්නේ. මට කියන්න මේ virtual address එකේ කෑලි දෙකක් තියෙනවා. ඉස්සරහා කෑල්ලයි පස්සේ කෑල්ල. ඉස්සරහා කෑල්ලෙන් මොනවද ඒකේ තියෙන්නේ? පිටු. එහෙනම් පිටු අංක තියෙනවා, page number එක තියෙනවා. මෙයාගේ ඉස්සරහා තියෙනවා ඇති මොකද්ද? frame number තියෙනවා. පිටිපස්සේ තියෙන්නේ මොකද්ද? පිටිපස්සේ තියෙන්නේ offset එක. offset එක. හොඳයි. දැන් ඔය කියන address පරිවර්තනය කරන්න address පරිවර්තනයේට hardware unit එකක් ඉන්නවා. එයාගේ නම තමයි MMU නැතහොත් memory management unit. මෙයාගේ job එක ලියා ගන්න address translation. address translate එක hardware component එක මතක කළමනාකරණ ඒකකය. job එක තමයි map කරනවා. map කරනවා මොනවාද map කරන්නේ? physical address, virtual memory address.
අපි මේකට අදාළ ගාණක් අද සාකච්ඡා කරමු. එතකොට තවත් හොඳ පැහැදිලි වෙයි. එතන 2019 පේපර් එකේ අපි ඔපරේටින් සිස්ටම් ප්‍රශ්න කරා. ඒවා දැන් මේ වෙනකොට 2019 පේපර් එක ඉවර වෙලා ප්ලේ ලිස්ට් එක හැදිලා වීඩියෝ 6කින් යුක් ප්ලේ ලිස්ට් එකක් තියෙනවා. දවස ගානේ 2019 කරා. මේ පටන් අරගෙන තියෙන්නේ 2020. අද මේ ඉන්නේ ක්වෙස්චන් එක 4 වෙනි ක්වෙස්චන් එක විස්තර කරගෙන යන ගමන් ඉන්නේ. මේකෙන් ඔයාට ගන්න තියෙන දෙයක් තියෙනවා නම් ගන්න. දැන් මම ප්‍රශ්නෙට යනවා. ප්‍රශ්නේ හොඳට බලලා තනියම උත්තරයක් තියෙනවා නම් මට කියන්න. 2020 4 වෙනි ප්‍රශ්නේ හොඳට රීඩ් කරන්න. The hardware part with the CPU indicated by A. මෙතන CPU එක තියෙනවා. ඒකේ A කියලා දෘඩාංග කොටසක් තියෙනවා. In the above program has sent registers that has memory translation map of current running process. So currently running process වල memory translation එකක් මොකද වෙන්නේ? When given an input virtual address of the current process, it output the relevant physical address if there are any. හොඳයි. මේ ප්‍රශ්නේ මොකවත් දන්නේ නැති ළමයෙකුට මේවා කියෝලා තේරුම් ගන්න කියලා. Arithmetic logical unit මෙහෙම කියන memory translation එකක් ගැන අපි අහලා නැහැ. එයාගේ job role එක වයි දෙවෙනි පාඩමේ ඉගෙන ගන්න ළමයෙකුටත් මේක පොඩි. මොකද දෙවෙනි පාඩමේ උගන්වනවා arithmetic logical unit එක වෙන්නේ නැහැ. ඒක කියන්නේ ගණන් හදන ඒවා. ඒ මේවා කරන්නේ නැහැ. Logical ඒවා. Greater than the less than ඒවා. control unit ගේ job role එක අපි දන්නවා. එයා සියලු කොටස් පාලනය කරනවා නේද? එයාගේ වෙනම list එකක් මන් දීලා තියෙනවා. ඒකට අදාළ L1 කියන්නේ memory එකක්. එයා memory එකක් කියන්නේ ඉඩ ප්‍රමාණයක්. එයාට තියෙන data දාගෙන ඉන්න විතරයි ඕනි වෙලාවට දෙන්න. දැන් මෙහෙම වැඩක් කරන්නේ නැහැ. memory translation mapping කරන hardware part එකක් නෙමෙයි. page table කිව්වහම ඒක ඇවිල්ලා page table එකක් structure එකක්. ඒක ඇවිල්ලා hardware කැලලක් නෙමෙයි. දැන් උත්තරේ එන්නේ memory management unit. එයාගේ job එක තමයි මේ දාලා තියෙන්නේ. තේරුම් අරගන්න ප්‍රශ්නේ අනික් ඒවා වැරදියි. මේක හරියන්නේ කොහොමද කියලා. හතරවෙනි ප්‍රශ්නේ උත්තරේ මම දුන්නා. හතරවෙනි ප්‍රශ්නේ උත්තරේ 4 memory management unit. ඊළඟට තියෙනවා තව ප්‍රශ්නයක්. ඒකේ consider the two binary numbers. දීලා තියෙන binary numbers වල O1යි N1යි අහනවා. එක මිනිත් ගාන හදලා මට දෙන්න.
හරි. ඔයාට වෙලා ඇති මේක කරන්න P කියලා question එකක්, P කියලා binary number එකක් දෙනවා. 1.1 1.3 එකයි කියලා තියෙනවා. ඊට පස්සේ I Q කියලා තියෙන වගේක්. ඒකේ තියෙන්නේ බිංදු 1 බිංදු 2 1.3 බිංදු. ඒ කියන්නේ මේකෙම සම්පූර්ණයෙන්ම not එක. ඒ කියන්නේ අපි කියන negation, එහෙම නැත්නම් inverse එක. දැන් මෙතන end එකක් දැම්මෝතින් නම් ඔයාලට තේරෙනවා end එක දැම්මෝතින් end කියලා කියන්නේ දෙකම 1 වෙන්න ඕනේ output එක. දැන් ඔක්කොම බිංදු වෙනවා end එක. එතකොට end එකට උත්තරේ එන්නේ all 0 answer එකක් එන්නේ end එකට. මොකද end එකේදී දෙන්නම 1 වෙන්න ඕනේ output එක 1. හැබැයි O එකේදී එකක් හරි 1 වෙනොත් O. එතකොට O එකේදී answer එක වෙන්නේ all 1s වෙනවා. මොකද එකක් හරි එක ඒක සම්පූර්ණයෙන්ම inverse එක හින්දා මේක 1 හින්දා 1, මේක 1 හින්දා 1, මේක 1 හින්දා 1, මේක 1 හින්දා 1, මේක 1 හින්දා 1. ඔය O එක අඳුරනවා O එකේදී එකක් හරි 1 නම් output එක 1 කියලා කියනවා. දැන් මුලින් තියෙන්නේ මොකද්ද? P. මෙතන X. X කියන්නේ O එක. O කියන්නේ all 1. Y කියන්නේ all 0. එහෙනම් order එක බලන්න අහන්නේ මොකද? X and Y. X කියන්නේ all 1. එහෙනම් all 1 තියෙන එක මොකද මුලින්? all 0 තියෙන එක මොකද්ද? උත්තරේ 4 කියලා ගන්න. හරිම පරිස්සම් වෙන්න උත්තරේ ගන්න. මොකද මේවා වරදුනොත් වැරදුනාමයි හරි ගියොත් හරි ගියාම. ඊළඟ question එක what is the 2's complement of 12 කියලා තියෙනවා. මගේ පුතා 12 එක ද්විමය කරන්න බයිනරි කරන්න බයිනරි කරලා උත්තරේ ගන්න. අහන්නේ minus 12 minus වෙන්නේ ඉස්සෙල්ලා 12 ගන්න ඕනේනේ. 12 වල answer එක ගන්න. 1 2 4 8 ගන්න බලන්න. Okay. හැදෙන්නේ කොහමද? 8 and 4 is 12. So this is binary 12. So in my question, they did not mention about how many bits. But when I count 1, 2, 3, 4, 5, 6, 7, 8, make 8-bit version එකක් තියෙන්නේ. මම දාගන්නවා ඉස්සරහට බිංදු ටික. Now it is 8-bit. Now what I want is I want to inverse this. Mama make a marukana because it is minus. Minus na mata veda tiyena. Ekai ekai, binduai binduai, ekai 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 ekai. Habai antimata ekak ekathu karanawa. Least significant bit ekata ekak ekathu karanawa. Thara metenta enawa ekai ekai binduai carry bit ekai. Ekai ekai binduai carry bit ekai. Eke enawa metenta. මෙතන බිඳුව ඉතුරු ඔක්කොම එකේ ඒව හතරම. දැන් මෙහෙම එකක් ඔයාලට තියෙනවද කියලා question එකේ බලන්න. ඔයාලට හතර ගන්න පුළුවන් කෙලින්ම මේ උත්තරේ හරියටම මේකත් එක්ක මැප් වෙනවා.
ඒකක මොඩ රැවටෙන්න මෙන්න මේක දීලා තියෙනවා. මේ තමයි පොසිටිව් 12, පොසිටිව් 12 එක මේ තියෙන්නේ. පොසිටිව් 12 එක මේක ගහලා තිබුණ ළමයි, මේක තමයි නිවැරදි පිළිතුර. ඉතින් answer for the sixth question is, දැන් අනික එක තමයි කලබල වෙන්න එපා, නින ලකුණු බලලා ඉන්න. ධන දැම්මොත් මුකුත් නෑ, මේක විතරක් දාලා එන්න පුළුවන්. එහෙමත් එන්න පුළුවන්. ඊළඟ question එක read කරන්න. Which of the following is true about whose complement? දෙකේ අනුපූරකයේ සම්බන්ධයෙන් නිවැරදි දේ මොකද්ද කියලා අහනවා. අපි මේ question එක කරා, මේක කරා. ලකුණ කියන්නේ සයින් නිරූපණය කිරීමට අමතර බිටුවක් භාවිතා කරයි. An extra bit is used to represent the sign. පුතේ මේක හරිද? හරිද? නෑ මේක වැරදි. sign magnitude එකේ නම් එක bit එකක් අයින් කරනවා sign එක. මේක මේ අහන්නේ 2's complement. හරි ඒක වැරදි. Makes it possible to build a low cost high speed hardware performance arithmetic operation. That's perfectly correct. අපි අනික ඒවා වැරදි මොකද කියලා බලමු. ඔන්න ඔයාට 2's complement වල කතන්දරේ ලියාගන්න. මේ possible of building low cost high speed hardware performance arithmetic operations. Addition and subtraction are used two different operation. වැරදි. අපි 2018 paper එකේ කරා. Addition and subtractions are carried out sorry subtractions are carried out as addition. මේක මේක වගේ කරන්නේ. මේක වැරදි. ඔයාට 2018 paper එකයි 2019 paper එකයි මේකට හොඳ සාක්ෂියක්. මේ 20ටත් ඒක කිට්ටුවෙන් යනවා. මේක ලියා ගන්න මේක 2018 second paper එකේ ප්‍රශ්නයක් සහ MCQ එකක් එක්ක බද්ධ වෙලා තියෙන ප්‍රශ්න. ඊළඟට usually represent the hexadecimal numbers? No. Used first generation computer? No. Answer for the seventh question is 2. ඔබ යන්න සිංහල මාධ්‍ය දරුවෙක් නම් ඔබගේ ප්‍රශ්න දිහා හොඳට බලන්න, ප්‍රශ්නේ කියවන්න, ප්‍රශ්නේ පාට අංක ගණිතමේ මෙහෙම ඉටි කිරීමට වඩා වේගවත්ම මිල අඩිකම දොඩංග ගැනීමට දෙක තමයි උත්තරේ. එකතු කිරීම අඩු කිරීම එකිනෙකට වෙනස් නෙමෙයි, එක ක්‍රමයකින් යන්නේ. සාමාන්‍යයෙන් ෂඩ් දශමය විදිහට නෙමෙයි යන්නේ, ඩෙසිමල් එක යන්නේ. තාර්කික මෙහෙයුම් සිදු කිරීමට පළමු පරම්පරාවේ දැන් අපි පරම්පරාවේ පාවිච්චි කරනවා. මේ පරම්පරාවේ පාවිච්චි කරනවා. ඔන්න යනවා ඊළඟ එකට. මේ තමයි කෝඩින් සිස්ටම් ප්‍රශ්නය. ඔබ කෝඩින් සිස්ටම් ගැන දන්නවද කියලා බලන්න මට ඕනේ. ඔයා දන්න කෝඩින් සිස්ටම් හතර ලියා දක්වන්න. ඔයා දන්නවා කෝඩින් සිස්ටම් හතරක්. ඒ හතර ලියන්නට අගල් මේ වගේ ටක් ගාලා ලියන්න. ඔයා දන්න කෝඩින් සිස්ටම් හතර. මොකද පළවෙනි ලියුවේ? BCD. BCD මොනවද පාවිච්චි වෙන්නේ? 0 to 9 numbers වලට විතරයි. එහෙම දන්නවද? මතක් වුණාද? හරි. එතකොට ඊළඟ එක මොකද්ද? American Standard Code for Information Interchange bit කීයද? bit
මේ හතයි 2 to the power 7 128ක් characters පෙන්වන්න පුළුවන්. ඊළඟට extended binary code decimal interchange code bit 8යි 2 බල 8 256ක් characters පෙන්වන්න පුළුවන්. ඊළඟට unicode ගත්තහම bit කීයද මතක නැහැනේ. බිට් 16යි 2 බල 16 කියන්නේ 65536ක් characters පෙන්වන්න පුළුවන්. ඊළඟට මෙන්න මේ තුනම ගත්තොත් මේ තුනේම අහගන්න හොඳට A ඉඳන් Z වෙනකන් ඉංග්‍රීසි අකුරු, බිංදුව ඉඳන් 9 දක්වා characters, x hash greater than less than වගේ special characters use කරන්න පුළුවන්. හැබැයි ඊට අමතරව යුනිකෝඩ් වලට ඒවා යන්න පුළුවන්, ජපන් චීන අකුරු පුළුවන්. ඒ කියන්නේ 65,000 ගානක් characters පෙන්වන්න පුළුවන් හින්දා වෙන languages වලට universal language වලට යන්න පුළුවන්. දැන් මේ question එක අහන්නේ 2020 හත්වෙනි ප්‍රශ්නය අහන්නේ, හරි පුදුම ප්‍රශ්නයක්. අපිට දැකලා තියෙනවද කියලා කියනවා මෙන්න මේ. ඉතින් හරිම ලේසි අහන්න කියන්න තියෙන්නේ both tables වා unicode මේවා ASCII වලින් මොකුත් බෑනේ කරන්න. ASCII යන්න බෑනේ. නෙමල අකුරු, සිංහල අකුරු. උත්තරේ මොකක්ද එන්නේ? මොකද උත්තරේ එන්නේ? second one. second one. ඒ කියන්නේ මොකද්ද? දෙකම unicode වලින් දැర్శණේ වෙන්නේ. හරි, ඊළඟ ප්‍රශ්නේ හතරවෙනි ඒකකයේත් එක්ක තියෙන ප්‍රශ්නේ. මට මේක කරන්න ඔගලන්ට පුළුවන්. මේක ගොඩක් සිම්පල් වෙන්න, සිම්පල් සිම්ප්ලිෆයි කරගන්න නම් ඔයාලට පුළුවන් ද බලන්න. මේක මම පොඩි නිකන් හින්ට් එකක් දෙන්නම්. මේකේ ස්ටෑන්ඩඩ් SOP ගන්න, ඒ කියන්නේ A B bar C bar plus B C bar plus A bar B bar C plus B C. ඕක ස්ටෑන්ඩඩ් SOP කරන්න පටස් ගාල. මම උගන්වලා තියෙනවා හතරටි පාඩමේදී ස්ටෑන්ඩඩ් SOP.
ස්ටෑන්ඩඩ් SOP මතක නැති අය පොඩ්ඩක් අතුරුසන් මට අඟල කියලා දෙන්න වෙලා යන ඉස්සෙල්ල. ස්ටෑන්ඩඩ් SOP මතක නැති අය මතක නැහැ. හරි අපි මෙහෙම කරමු පුතේ. ස්ටෑන්ඩඩ් SOP කියලා කියන්නේ අපිට ඔයගොල්ලන්ගේ ක්ලාස් එක ඉවර වෙන්නේ ඔයගොල්ලන්ගේ එක්සෑම් එකට කලින් යුනිට් 4 එක කවර් වෙනවා මන්ඩේ ක්ලාස් එකේ. කැමති අයට එතන කවර් කරගන්න පුළුවන් ස්ලෝලි, එහෙම නැත්නම් වීඩියෝස් බලන්න පුළුවන් පරණව මග ඇරිලා නම්. හරි ස්ටෑන්ඩඩ් SOP කියන්නේ මගේ පුතේ මේ තියෙන SOP එකක්නේ. ස්ටෑන්ඩඩ් වෙනවා නම් මෙයාටත් මේ වර්ග තුනම තියෙන්න ඕනේ. දැන් මෙයාට තියෙන්නේ මොනවද කියන හයියෙන් කතා කරන්න. A තියෙනවා, හයියෙන් කියන්නේ A තියෙනවා, B තියෙනවා, C තියෙනවා. මෙයාට කවුද නැත්තේ? A නෑ. එහෙනම් අපි A දෙනවා පුතේ. A දෙන්න පුළුවන් ක්‍රමයක් තියෙනවා. A දෙන්නේ වම් පැත්තකින් දාන්න. BC බා කියන එක A plus A බා වලින් වැඩි කරාම. එතකොට අපි මේක ගන්නවා මෙහෙම. මේක ලියන එක ඔයාට කොහොම වැඩි කර කර දඟලන්න ඕනේ. මේ ඇතරම එකෙන් වැඩි කරාම හරි කියලා තමයි මේ කොන්සෙප්ට් එක යන්නේ. ඇතර එකෙන් වැඩි කරාම මොකුත් ප්‍රශ්නයක් වෙන්නේ නැහැ, හානියක් වෙන්නේ නැහැ. එතකොට එකයි ඩොට් එක කියන්නේ මොකක් හරි එකක්. එක කියන්නේ ඒම තමයි කියන එක. ඒ කියන්නේ ඒ හින්දා මම මෙතන මේක මෙහෙම කරනවා. මේ මදි හරියවා ලේසි ටිප් එකක් මම කියන්නම්කෝ. මේ ලොකු සංකීර්ණ සංකල්ප නැතුව මේ නැති එකට දාගන්නවා. එක පැත්තකට ඒ දානවා, අනිත් පැත්තට ඒ බා දානවා. දැන් මේක ලියන මෙහෙම මොකද ලියන්නේ? ඒ බී සී බා. ඊළඟ එක කියන්නේ ඒ බා බී සී බා. ඒක තේරුණාද? ආ ඒකම මේකට කරන්න බලන්න. මෙයාගේ මිසින් කවුද? ඒනේ මිසින්. එහෙනම් ඒ බා. ආ ගන්න බලන්න මෙයා කොහොමද ගන්න. ඒ බී සී ප්ලස් ඒ බා බී සී. හරි මගේ පුතා මේකට මුකුත් කරන්න දෙයක් නැහැ නේද? අපි ඒක දාගමු හැමම. ඒ බා බී බා සී. මේකත් දාගන්න හැමම. ඒ බී බා සී බා. ඕන ස්ටෑන්ඩඩ් උනා. ස්ටෑන්ඩඩ් උනා කියන්නේ හැමෝටම මේක જાතිය තියෙන්න ඕන. එහෙමයි ස්ටෑන්ඩඩ් කරගන්න. මේක ස්ටෑන්ඩඩ් කරන තව ලේසි ක්‍රමයක් විතර මම ස්ටෑන්ඩඩ් වීඩියෝ එකක් එවනවා. සම්පූර්ණ වීඩියෝ එකක තියෙන ස්ටෑන්ඩඩ් SOP ම විතරයි. මෙතන තව ටිප් එක මා ලස්සන ක්‍රමයකත් තියෙනවා ස්ටෑන්ඩඩ් කරන. ඒකත් මම වෙලා තිබුණොත් කියලා දෙන්න. මේකේ ට්වින්ස් ලා එක වගේ ආ ඉන්නවනම් කපලා දාන්න පුළුවන්. ඒ කියන්නේ පහලක දෙයක් නෙමෙයි. A dot A කිය sorry A plus A කියන්නේ A my කියන හිත තමයි හිම ගන්න. ඒ කියන්නේ උදාහරණයක් මේ වගේ තව එක්කෙනෙක් හිටියොත් මේ දෙක එක වගේනේ. මේක කපලා මේක විතරක් පාවිච්චි කරන්න පුළුවන් කියන එක තමයි කියන්නේ. දැන් එහෙමයි ඉන්නවද මෙයාගේ? මේ කට්ටිය එහෙමයි ඉන්නවද? නෑ නේද? එන අපි මේවා ඔයාලට තේරෙන විදිහට මේක දැන් මේක මේක හරියම ෆාස්ට් ගන්න පුළුවන්. මේක ටක් ගල ගන්න පුළුවන්. ආමාරු නෑනේ මෙහෙම ගන්න එක. දැන් මේ කරන්නේ මම ස්ටෑන්ඩඩ් SOP කරගත්තා. කරගත්තට පස්සේ අපි මේක දානවා කානෝ මැප් එකට. කානෝ මැප් එකට දැම්මහම මෙන්න මේක මේ කවුද කියලා ඔයාට දැනෙන්න ඕනේ. මේ කවුද මේ? 3 නේද? මේ කවුද? එකයි එකයි බිංදු. කවුද මේ? හයි හරි. මේ කවුද? බිංදුවයි එකයි බිංදු. හරියටම හරි. මේ කවුද? බිංදුවයි බිංදුවයි එක. කවුද? මේ කවුද? එකයි එකයි එක. 7. මේ කවුද? බිංදුවයි එකයි එක. හොඳයි, ඔයා ඉතාම හොඳට ඉක්මනට මේක කරගත්තා. ඒ ඔයාට එහෙම පුළුවන් නම් මේක වරදින්නෙම නෑ. මේ ක්‍රමයට කර වරදින්නෙම නෑ. මේ ක්‍රමෙ රූල්ස් ඕනේ නෑ. මේකට වරදින්නෙම නෑ. මේක ගත්තා ඔයාට. ඊට පස්සේ මගේ කානු මැප් එකට පටස් ගාලා දාගත්තා. ඒ බී සී කානු මැප් ෆාස්ට් වෙන්න ඕනේ. මොකද හරියටම හරි ටග් ගාලා ඇඳගත්තා. 0 0 0 1 1 1 1 0 0 1. මේ මං යන්නේ ඒ පහලට BC උඩට. කැමති විදිහකට යන්න පුළුවන්. අතර ඔයා මේක දා ගන්න ඕනේ මෙතන. මේක කොහෙද යන්නේ? බිංදුවයි එකයි එකයි කියන තැනට එක වෙන්න. මේක කොහොමද ගන්න? එකයි එකයි බිංදුව කියන තැනට එක වෙන්න. එහෙනම් මෙතන මේක බිංදුවයි එකයි බිංදුව. ඒ කියන්නේ මෙතන. මේ කියන්නේ බිංදුවයි බිංදුවයි එක කියන තැනට යන්න. මේ කියන්නේ එකයි එකයි එක කියන තැනට යන්න.
මේ කියන්නේ තුන මං කලින් දාලා මේ වැරදි එකක් වාරදී. මේ අනිත් පැත්තට දාලා තියෙන මේ හතර එන්න ඕනේ. එකයි බිංදුවයි බිංදු මේ හතර. එකයි බිංදුවයි බිංදුව කියන්නේ මේක. හරිනේ. හරි දැන් එකනේ මේක මැප් කරන්න මෙතෙන්ට. හරිනේ. මේක ඉමීඩියට්ලි මැප් කරන්න මට ක්‍රමයක් තියෙනවා. මම ඔයාලට කියලා මම මේ මෙහෙම ඉමින් කරේ කියලා දෙදී. මෙහෙමයි යන්නේ බිංදුව 1 2 3 4 5 6 7. ඉක්මනට මේක දාගන්න පුළුවන්. වරදින් නැතුව මේක මේකට දාගන්න ඕනේ. දැන් රවුම් කරගන්න අවශ්‍යතාවය. මේ තමයි එක. ඕන සුළු වෙනවා උපරි මේ මේක. ඔයා මට මේකේ උත්තරේ කියන්න පුළුවන්. ඒ දෙපැත්තෙම හා මේකේ උත්තරේ තනියෙන් අරගන්න. මේකේ උත්තරේ තනියෙන් ගන්න. මේකයි මේකයි තනියෙන් ගන්න. උත්තරේ ඇවිල්ලා ඉවරයි. උත්තරේ මේකේ තියෙනවා. ටැග් ගලගන්න. සිම්ප්ලිෆයි කරාම ඕන උත්තරේ. මම ඔයාට වෙලාව දෙනවා. ඔයා එක කරලා ගන්න. පොතේ ඇඳගන්න කාණු එක ඇඳගන්න ඇඳගෙන ටැග් ගලලා දාන්න. මේ හතරට උත්තරේ එන්නේ මොකද්ද උඩින් බැලුවොත්? B පමණයි එන්නේ. අතුස්සන B ආපුවයි. හොඳයි, මෙයාට කවුද එන්නේ කියලා බැලුවොත් මේ පැත්තෙන් A එනවා. උඩින් බැලුවොත් මට එන්නේ C වල බා. එහෙනම් A C බා ආපුවයි අතුස්සන. හොඳයි, මේ එන්නේ කවුද? A බා එනවා මෙතනින්. A බා ආයි මෙතනින් එනවා, වෙනස් වෙන්නේ නැතුව C එනවා. එහෙනම් උත්තරේ විදිහට AC bar plus A bar C plus B කියන answer එක ඔයාගේ ඔය පොතේ ඇති උත්තරේ හතර විදිහට ඔයාට පේනවා ඇති. බලන්න මා මේ question එකේ හතරවෙනි ප්‍රශ්නෙට උත්තරේ. මාර වේගවත් rules වල එළියෙලි ඉන්න ඕනේ. හිත හිත ඉන්න ඕනේ. මේ දෙකද මුලින් ජෝඩු කරන්නේ, මේ දෙකද මුලින් ෆැක්ටරයිස් කරන්නේ කියන එකට හිත හිත ඉන්න ඕනේ. මේ දෙක වෙයිද මේ දෙක හිතන්නකෝ. ඔයා මේ දෙන්නේ අරගෙන පොරකකා හිටියේ නම් කොහොමද වෙන්නේ? කවදාවත් මේ දෙන්න ජෝඩු කරන්න බෑනේ. ඇයි ඩයගනල්නේ? එහෙම අහු වුණොත් වෙලාවට එක්සෑම් එක වෙලාවේ වෙලාවට මේ දෙක අරගෙන දඟල දඟල හිටියොත් ඔයාට ඉවර වෙන්නේ නෑ. මේකට සෑහෙන වෙලා යනවා. නමුත් ඔයා ඉතා වේගෙන් හදන ක්‍රමයක් තමයි මේකයි. ඔයා නන් ස්ටොප් වැඩක යෙදෙනවා. ඔයා ටක් ගාලා ස්ටෑන්ඩර්ඩයිස් කරනවා, ටක් ගාලා දා ගන්නවා කාණු වලට. කාණු එකෙන් සුපිරි හරි උත්තරයක් ගන්නවා. මේකයි වැඩේ. වෙලාව නෙවෙයි මෙතන, වෙලාවක් යනවා නෑ කියන්නේ. මේක කරන්න වෙලාවක් යනවා. නමුත් ඔබ ඉක්මනින් පුරුදු වෙලා හිටියනම් නම් කාණු මැප් හරහා ඉක්මනින් ගන්න පුළුවන්. අර අර නිකන් අඳුර යටපත ගානවා නෙවෙයි, එක්සැක්ට් ආන්සර් එකක් හම්බලා සතුටු වෙන්න පුළුවන් වෙලාවක් මේක. රයිට්? හරියටම උත්තරයක් එනවා. බල බල ඉන්න ඕනේ.
මේකට මේක දාලා රූල් දාලා මේකද දන්නේ නැහැ මේකද දන්නේ නැහැ කුඩා වෙන්නේ මේකද දන්නේ නැහැ කියන නටන්න ඕනේ. හරි එහෙනම් ඊළඟ 10 වෙනි ප්‍රශ්නේට මං යනවා. ඒ ප්‍රශ්නෙන් පස්සේ මං ඉස්සේ පේපර් එකේ MCQ ටික ඩිස්කස් කරන එක ඉවර කරනවා. අපි දැන් බලමු ඉක්මනින් මේ ක්වෙස්චන් එකට ආන්සර් කරන්න බලමු. මෙතන ඩයග්‍රම් එකක් දීලා තියෙනවා මගේ පුතාලට. මම උගන්වලා තියෙනවා සීක්වෙන්ෂල් ඇන් ඩයග්‍රම්ස් වර්ග දෙකක් ගැන කතා කරා, මතකයි නේද? එතකොට මේ සීක්වෙන්ෂල් ලොජික් ගේ the block diagram of sequential logic circuit is given below. With one block label A and the other block is B. Which of shown the segment is block diagrams are correct? Statements dila tiyena, statements walin mokadda hari kiyala hanu. The block A is combinations logic gate. The block B is memory element. Only the block A can be implement using logic gate. Right. හොඳයි, මේක හොඳට අහගන්න. මම ඔයාට adder and half adder and full adder කියලා presentation එකක් අද share කරනවා. ඒක හොඳට බලන්න. adders and flip flop කියන මාතෘකාව යටතේ තියෙන්නේ මේක. ඔයාලට මතක නැති වුණා නම් ඔන්න දැන් මේ වෙලාව පාවිච්චි කරන්න, ඒ ටික ඔක්කොම රීකෝල් කරලා ගන්න. අපි උගන්වනවා උගලන්ට ගේට්ස් ඒත් එක්කම සර්කිට්ස් ගන්න. සර්කිට්ස් වර්ග දෙකක් තියෙනවා. හොඳට බලන්න මෙන්න මෙහෙම. Combinations and sequential circuits. මම ඒක ගැන විස්තර කරනවා. Combinational circuits වල මගේ පුතේ අපිට gates වල වගේ තමයි. ඔහොම ගත්තොත් circuit එක inputs output depend only the previous input. ඒ කියන්නේ අර input එක previous නෙමෙයි අදාළ input එක මත තමයි මේක depend වෙන්නේ. කියන්නේ ඔයා එක එක දැම්මොත් මේක එක වෙනවා. ඔයා එක බිංදුව දැම්මොත් මේක බිංදුව වෙනවා. ඒකයි මේ කියන්නේ. හැබැයි sequential circuits වල තුනක් මත රඳනවා. හොඳට අහගන්න මේ කතාව. output depend not only the present input. දැන් මෙයාගේ present input gates තමයි මේක. adder gate වලින් මේක. මේක එහෙම නෙමෙයි. present input but also දැන් මේ input එක මතත් රඳනවා but also the previous input and output. ඒ කියන්නේ previous input එකේ කලින් input එක මෙහෙම කැරකිලා එන්න පුළුවන්. right? ඒ කියන්නේ output එක මතයි මේ වෙලාවේ input මතයි තුනක් මත. මේ බලන්න කියවන input present input previous input previous output තුනක් මත රඳනවා. මේ memory තියෙන්නේ මේකේ තමයි. memory register made with this flip flop. memory මතක තියාගන්න කලින් එක මතක තියාගන්න. right. එහෙමයි මේ දෙක වෙන් කරගන්න. Then I'm going back to my question. Read the question carefully and answer. The block A is combinational logic gate. Mokada combinational kila oya igena gatte? Combinations wadi danata pavatina input mata randa pavatina. එතකොට මේ ක්වෙස්චන් එකේ හැටියට හරිද ඒක ඒ විදිහටද පේන්නේ? මෙහෙම ඉන්පුට් එකක් එනවා. මෙහෙම එනවා. මෙතනින් එළියට යනවා. Is it combination? A combination? A combination වෙනවද? B මොකද්ද? B memory එකක්ද? ඈ B memory එකක්ද? ඔව් B memory එකක්. දැන් බලන්න A combination එක. ඊළඟ එකත් බලන්න. Only the block A is implement using logic gate. ඒක
only the block A can be implement using logic gate. A ka logic gate wala only the then only the block A can be implement using logic gate. A ka logic gate sahin dagan pulwanda kila hani. So only block A can be, so only A block can be using logic gates. Is it correct? Again, monkey can make B wala logic gate dan bari den puluwa B wala dat puluwa. So the make sampurnayenma waradi. Me read karana ne menne me wacana meka thamai tricky ma kiyala. Only block A. So what about B? B also can be implement using logic gate. Right? Etana thiyena logic gate ekak. එතකොට A විතරක් නෙමෙයි ඒතර ඒක සම්පූර්ණයෙන්ම වැරදි. So the answer for the 10 is block A combinational logic circuit it's correct. The block B is a memory yes it is correct. Memory එක තමයි මෙහෙම ගිහිල්ලා ඒක තියාගෙන මෙහෙම යන්නේ. Right. So the answer for this one is only A and 1 and 2. Right, so that is the end of 2020 MCQ paper discussion.